දායක වුණා. බිම වැටුණු මල් පූජා කරන්න හොඳ නෑ දුව. පූජා නොකළාට කමක් නෑ ඇන්ටි. කාටවත් පෑගෙන දෙන්න හොඳ නෑනේ. මේ හදිසි කාර්යයක් හැප්පිලා ගියානේ. මං දැක්ක ඇන්ටි. ඔහොම තමයි ඉතින් එක එක විදිහේ මිනිස්සු ඉන්නවනේ. ඒ අයගේ අඩුපාඩු පේන්නේ ඔයා වගේ හොඳ අයත් ඉන්න නිසානේ. මොකද්ද ඔයාගේ නම? හසරැලි. මෝන වගේම තමයි නමත්. ඔයාටම ගැලපෙනවා. හසරැලි. ලස්සන හිනාවකුත් තියෙන. හසරැලි. මං ගිහින් එන්නම් ඇන්ටි. මට හොඳටම මට කේන්ති ගිහිල්ලා ඉන්නේ. හරිද? මට වෙන මං අරගෙට කියන්න ඕන ටික ඔක්කොම කිව්වා. කාටද?.